Apple product එකක් බයි කරන්න ඉන්නවා නම් එක්ස්පීරියන්ස් කරලා බලලාම ගන්න හොඳම තැනක් තමයි මේක. මේක ඇතුළට ගියාට පස්සේ හරියට Apple Store එකට ගියා වගේ. ඉතින් ඒ තරම්ම ප්‍රොඩක්ට්ස් ගොඩක් තියෙනවා. ඉතින් ප්‍රොඩක්ට් එක විතරක් නෙමෙයි, ඔයාට අවශ්‍ය කලර් එකෙන්ම එක්ස්පීරියන්ස් කරලා බලලා ගන්න හොඳම තැනක් තමයි මේක. මේක TRC approved devices තමයි තියෙන්නේ. දැක්ක ගමන් ඕනම කෙනෙක්ට ඇහැ යන පළවෙනිම ප්‍රොඩක්ට් එක තමයි iPhone 17 Pro, Pro Max එක. මොඩල් හැම එකක්ම තියෙනවා. ඒ වගේම කලර්ස් වේරියන්ට් වලින් බලා ගන්න පුළුවන්. ඒ වගේ තමයි මේකට මේගොල්ලෝ ගේම්ස් වගේ දේවලුත් ඉන්ස්ටෝල් කරලා තියෙනවා. ඒ හින්දා ඔයාලට මේකේ පර්ෆෝමන්ස් චෙක් කරලා බලලම ලයිව් ගන්න පුළුවන්. 17 Pro එකේ නම් කොස්මික් ඔරෙන්ජ් එක සහ බ්ලූ කලර් යන දෙකෙන්ම මේගොල්ලෝ ෆෝන්ස් ඩිස්ප්ලේ කරලා තිබ්බා. ඉතින් දෙකම ඔයාලට අල්ලලා බලලා එක්ස්පීරියන්ස් කරන්න අවස්ථාව තියෙනවා. 17 Pro models වල එන ඇත්තටම මේ කොස්මික් ඔරෙන්ජ් කියන එක නම් මාරම පිස්සු හැදෙන කලර් එකක්. මොකද මේ බ්ලූ එකත් එක්ක බලද්දි ලයිව් බලද්දි ඇත්තටම මේ කැමරාවකින් හොයන්න බෑ. ඔයාලා ඩිස්ප්ලේ එකකින් බලද්දි මේ යුනික් කලර් එක අතර ෆීල් වෙන්නේ නෑ. නමුත් ඇත්තට දැක්කට පස්සේ මාරම ප්‍රීමියම් ෆීල් එකක් තමයි මේ කොස්මික් ඔරෙන්ජ් එකෙන් එන්නේ. Baby, please just tell me if I'm fine. 'Cause I don't know why you're stuck in my heart, baby. Could be my best, but not best, but I won't pull up the love you fake, but and I feel good, I feel good when you walk around, baby, just to. මේකේ ෆෝන් එකේ ඩිස්ප්ලේ සර්ව් ඇනිමේෂන් එකත් එක්ක දාලා තිද්දි මාරම ප්‍රීමියම් ෆීල් එකක් එන්නේ. ඉතින් බිමින් තියන්න හිතෙන්නේ නැති ගානට මාරම ඇඩික්ට් වෙන කලර් එකක් තමයි මේ කොස්මික් ඔරෙන්ජ් එක. ඇත්තට දකිද්දි බ්ලූ එකට වඩා ඇත්තටම කොස්මික් ඔරෙන්ජ් එක මාරම ලස්සනයි.